Hi guys. Hello. ඉතින් අපි හිතනවා ගලා හැමෝම හොඳින් ඉන්නා කියලා. අද අපි පොඩි කෑමක් නෑ මේක පොඩි කෑමක් කියන්නේ මේක රසම රස chocolate pudding එක. chocolate නෑනේ biscuit pudding. chocolate biscuit pudding එක. හැබැයි chocolate biscuit නෙමෙයි පාවිච්චි කරන්නේ. මාරි biscuit තමයි පාවිච්චි කරන්නේ. මාරි biscuits පාවිච්චි කරලා තමයි අපි හදන්නේ chocolate biscuit pudding එක. හැබැයි මේගොල්ලන් දන්නා තෙදිතීව හදාන්න. ඔව් හැමෝම දන්නවා ඇති. හැබැයි අපේ පොඩ්ඩක් වෙනස් කරලා අපි පොඩි රටකජු එහෙම දාලා පොඩ්ඩක් වෙනස් දීලා හදන්නේ. මේ රෙසිපි එකත් ඔයගලන්ට වැදගත් වෙයි ඉස්සරහට කෑම හදද්දී. මුලින්ම කියන්න ඕනේ අපේ පළවෙනි වීඩියෝ එක දාලා දැන් සතියක් විතර වෙනවා. වටේපිටේ සද්ද හේ ගණන් ගන්න එපා. එක එක පොඩි සද්ද ඇහෙනවා. අපේ සවුන්ඩ් ප්‍රූෆ් කරපු ස්ටුඩියෝ එකක් නෙවෙයි තියෙන්නේ. අපේ කිචන් එකේ අපි ඉන්නේ. ඊට කලින් කියන්න ඕනේ අපේ කලින් වීඩියෝ එකට ගොඩක් අය බලන ගොඩක් කමෙන්ට්ස් වලට තිබ්බා බලන්න 100ක් 200ක් විතර තියෙනවා කමෙන්ට්ස්. ඔයගොල්ලෝ මේකටත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. කමෙන්ට්ස් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ගොඩක් thank you. ඉතින් කමෙන්ට් කරපු 100 ගාණක් ඉන්නවා. ඒ හැමෝටම ගොඩක් thanks. මේක නම් කමෙන්ට්ස් දාන්න එපා එක්කෙනෙක්වත්. එතකොට එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව අපි වැඩේ පටන් ගමු. බෑවනවා කියන්නත් බෑ නැත්නම් බලාගෙන ඉන්න දෙයක්වත් නැහැ. අපි යමු අපේ රසම රස බිස්කට් පුඩින් එක හදන්න. ක්ලෝස් අප්ස් ටික මම මේකෙන් ගන්නවා. අපිට මුලින්ම මේකට ඕන වෙනවා මාරි බිස්කට් මේ වගේ මාරි බිස්කට් ඕන වෙනවා. බිස්කට් ඕන වෙනවා. ඊට පස්සේ අපි මේකට ගන්නවා මොනවද? රටකජු චොප් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ කිරි එකක් ඕන වෙනවා. මේක ටිකක් උණුවෙන් තියෙන්න ඕනේ. අයිසින් සුගර් හරි නැත්නම් සීනි බ්ලෙන්ඩ් කරලා හරි ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ චොක්ලට් පවුඩර් එකක් ඕන වෙනවා. කොකෝ පවුඩර් එකක්. ඊට පස්සේ වැනිලා බෝතලයක් විතර ඕන වෙනවා මේ වගේ. චුට්ටයි දාන්නේ. තව ඕන වෙනවා ඇස්ට්‍රා එකක්. ඇස්ට්‍රා එකෙන් කොච්චරද? ග්‍රෑම් 100ක් වගේ තමයි සාමාන්‍යයෙන් හිතලා ඒක හදනකොට ඒක හිතලා දාන්න පුළුවන්. හරි. අපි වැඩේ පටන් ගමු. හරි. හරි මුලින්ම අපි අයිසින් සුගර් ටික මෙහෙම දාගන්න. හරි අපි අයිසින් සීන් ටික මේ විදිහට දාගන්නවා. සීනි කන්න හොඳ නැහැ. සීනි ගන්නවා මේකට දාන්න. හරි අයිසින් සුගර් ටික දාගත්තා. ඊට පස්සේ අපි ඇස්ට්‍රා ටිකක් දාගන්නවා. ඇස්ට්‍රා ග්‍රෑම් 100ක් විතර පොඩක් දාලා එක මික්ස් කරලා ඊට පස්සේ බලන්න ඇතිද කියලා. හරි අපි දැන් මේක හොඳට මික්ස් කරගන්නවා. මේක පොඩක් ඔයගොල්ලෝ මික්සර් එකක් තියෙනවා නම් එකකින් කරගන්න. මෙහෙම හදන්නත් පුළුවන්. මෙහෙම හදනකොට ටිකක් වෙලා යනවා. ඉතින් අර මික්ස් කරගන්න. අපි දැන් මික්ස් කරනවා. මෙන්න දාගන්නවා. මෙන්න පොතේ අරලා මෙන්න දාගන්නවා. මෙන්න දාගන්නවා. එම ගොඩක් දාගන්න. ගොඩක් දාගන්න. ටික ගාලා ගොඩක් දාගන්න. හරිද? මූඩි මේකට වටනා කවන්නේ. ඒක හොඳයි. මූඩි මේකට වටනා කවන්නේ. උණු කිරියකට වටන මූඩිය මේ විදිහට දාලා වඩා. ඉතින් ඔයගලන්ට මේක පොඩ්ඩක් අර බීට් කරනවා. ඇත්තටම මේක බීට් කරන්න ඕනේ නැහැ. මේ හැන්ඩෙන් කවරම් කරන එක ලේසි. ඔයගොල්ලන්ට බීට් එක ආයෙ හොදන්නත් ඕනේ. මට කරදරයක් ඒක. මේ විදිහට කරගන්න. මේක තමයි ලේසිම විදිහ. අපිට කොකෝ පවුඩර් මේකට මේස හැටි 3ක් වගේ ඕනේ. හරි අපි දාගමු මේස හැටි 3ක්. මේස හැටි 3ක් චුට්ට වැඩි දාන්න මේක. මේක වැඩි නම් ඔය චොක්ලට් ආයෙත් අපි චොක්ලට් වල තමයි මාසන්සා ගායි. හරියට එකයි
එක්ස්ට්‍රා මොකක්ද දානවා අපි පොඩක් චොක්ලට් ෆ්ලේවර් නිසා අපි පොඩක් චොක්ලට් ෆ්ලේවර් දාලා මේක හොඳට මික්ස් කරගන්න ඕනේ. අපි මේකට ලුණු චුට්ටකුත් එකතු කරමු. බටර් වල ලුණු තියෙන නිසා ගොඩක් දාන්න නැහැ. අපි මේ විදිහට ලුණු චුට්ටක් ඇදෙද වැඩි ඕ නෑ ලුණු පොඩ්ඩක් වැඩි වුණා. කවන්න අපි ලුණු චුට්ටක් දාගන්නේ මේක එතකොට අර තියෙන රස පොඩ්ඩක් එන්හාන්ස් වෙලා එනවා ලුණු වලට. ඒ කියන්නේ අර පැණි රස වුණත් මේකේ චුට්ටක් ලුණු චුට්ටක් තියෙනකොට තමයි ඒකේ තියෙන අර රස තව වැඩි වෙලා එන්නේ. දැන් නම් හොඳට මෙල්ට් වීගෙන එනවා. හරි අපි දැන් මොකද කරන්නේ? අපි දැන් බිස්කට් වලින් හදලා බෝල් එක ගන්නවා. අරගෙන ඊට පස්සේ මේ බිස්කට් ඉතින් මේ බිස්කට් මේ කිරියේ පොඟවගෙන මේ එකක් මුලින්ම මේකට මේ බෝල් එකේ මේ ඕගොල්ලන්ට කැමරා පුළුවන් චොක්ලට් ලේයර් එකක් ඇතුළේ දාගන්න පුළුවන්. ඒක ඉතින් ඕගොල්ලන්ගේ කැමරාවට අනුව ඕගොල්ලන්ට කැමති විදිහට කරගන්න පුළුවන්. අපි මුලින්ම බිස්කට් ටිකක් ඔන්නම් කඩා ගන්න. බිස්කට් සමහර අය මේක දෙක තුනට කඩලා දානවා. අර ඔන්නම් දාන්න. එහෙම ගන්න පුළුවන් ප්‍රශ්න නැහැ. ඒක කරන්නේ නෑ. අපි මේ බිස්කට් එක ගන්නවා. ඒවල කොහොමද එරිනවා වෙන දාන්නේ ඔක්සිජන් ගන්න. ඔයදී අතින් දැම්ම ප්‍රශ්නයක් නැහැ. මේ හැන්දෙන් දැම්ම ප්‍රශ්නයක් නැහැ. මේකට දාගන්න දෙන්නේ. මේක දාලා ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ මුලින්ම දාන්න. ටක් ගාලා දාන්න වරක් වෙනවා. මේක රස බලන්න. අගාලා බිස්කට් පැකට් එක ටක් ගාලා දාන්න. හරි. අර මේක දාගන්න. මේක දාගන්න. හරි. මේක දාලා. දැන් අපි නේද? මේක හරියන ගන්න. දාන්න. අපි අත් දෙකේම හොඳට හොදලා තියෙන එක නිසා ප්‍රශ්නයක් නැහැ. මේක මෙහෙම දාලා ගත්තට අපිම නිකන් ඉතින් ප්‍රශ්නයක් නැහැ තමයි. අපි කක්කි දාලා අත හොදලා ඊයහා. හරි. දැන් හරි අපේ එකල එකක් හරි. හදාගත්ත මේ නාලියක් දාලා මේක අපි මික්සර් එක පොඩ්ඩක් ටික අමාරුයි පාවෙන දේ කරන්න. චුට්ටක් මික්සරේ මේක මාර රස ඒගොල්ලෝ හදලා බලන්න පට්ට රසක් තියෙන්නේ. අපි දැන් ලේයර්ස් දෙකක් අපි ලේයර්ස් දෙකක් තුනක් දාගත්තා. දැන් අපි මේකට ගන්නවා මේකට. අපි මේකට දාගෙන ගියා ඉස්සෙල්ලා කලින් ලේයර්ස් වලට. අපි මේක ෆිල් කරගෙන ඉවරයි. මෙන්න මේ වගේ අපි මේක විසික් කරන්න හොඳ නෑ. හොඳට අත හොදලා කරන නිසා මේක මෙහෙම ලේව ගන්න. අපරාධ නැත්තම් මේ වගේ. ඕලම් මේවා ඉතුරු කරන්න එපා. චොක්ලට් එක හොඳට දී කරගෙන තින්නේ මේ විදිහට. මේකට අපි කලින් කිව්වේ නෑ අපි අර ඉන්ග්‍රීඩියන්ට්ස් කියන වෙලාවේ කිව්වේ නෑ චොක්ලට්ස් ගිරාලා තියෙනවා කියලා. මේකට අපි චොක්ලට් ග්‍රෑම් 100ක් විතර අරගෙන තියෙනවා. ඒකත් එක්කම ඒකට බටර් ටිකක් පොඩක් මේ හැන්දෙන් මේස හැන්දෙන් එකක් විතර බටර් දාලා චොක්ලට් ටික මේව හොඳට මෙල්ට් වෙලා තියෙනවා. හරිද? අපිට තව රටකජු ටිකක් ඉතුරු වෙලා තියෙනවා. දැන් අපේ චොක්ලට් පුඩින් එක බිස්කට් පුඩින් චොක්ලට් බිස්කට් චොක්ලට් දාලා මේක පොඩ්ඩක් උස්සලා යටින් පෙන්නුත් මෙන්න මෙහෙම මේ යට අස්සන්ට තියෙනවා මේ විදිහට මෙහෙම හරි අපිට ඊළඟ මොකක්ද අපිට මේක මෙහෙම මේ මෙල්ට් කරගත්ත චොක්ලට් එක අපි ඉස්සෙල්ලා කිව්වේ නැහැ මේ චොක්ලට් එකක් ඉන්ග්‍රීඩියන්ට්ස් වලට කිව්වේ නැහැ මේ අපි චොක්ලට් ග්‍රෑම් 100ක් විතර අරගෙන තියෙන්නේ ඒකට බටර් මේස හැඳි බටර් නේ අපි එක්ස්ට්‍රා පාවිච්චි කරේ එක්ස්ට්‍රා මේස හැන්දක් විතර
දාලා තමයි මේක මෙල්ට් කරගන්න. අපි මෙල්ට් කරගත්ත එක දැන් මේ විදිහට උඩින් දාගන්නයි හදන්නේ. මෙන්න මේ විදිහට උඩින් දානවා. උඩින් දානවා. මෙන්න මෙහෙම හදාගන්න දෙලින්ම හදාගන්න. මෙන්න මෙහෙම උඩින් දාලා හොඳට මෙල්ට් වෙච්ච චොක්ලට් ටික අපි මෙහෙම උඩට දාලා ගොඩක් වලදීන් පොඩ ලෙවල් කරගන්න විතරයි. හරි අපි මේ විදිහට මේක ලස්සනට දාගත්තා. ඊට පස්සේ අපිට මේ ඉතුරු රටකජු ටික මෙහෙම ලස්සනට දී දාගන්න පුළුවන්. අපිට ඕන මේක ෆ්‍රිජ් එකේ දාලා චුට්ටක් හයි වෙන්න තියලා ඊට පස්සේ ආපහු අපිට ඕන චොක්ලට් ලේයර් එකක් දාන්නත් පුළුවන්. මේක අපි එහෙම කරන්නේ අපේ චොක්ලට් ටික වලයි මේ ටිකක් කනවා. ටිකෙන් කනවා අපි. එලි අපි කනවා මේ අපේ ඇට්ස් ටික ඔක්කොම. මේ විදිහට මේක දාගන්න. ඔක්කොම ටික දාන්න මේක අපි ෆ්‍රිජ් එකට දානවා. මේක මේ විදිහට මෙහෙම අරගෙන මෙන්න මෙහෙම යනවා ෆ්‍රිජ් එකට. ෆ්‍රිජ් එකේ දොලා දෙන්න. මෙන්න මෙහෙම යනවා ෆ්‍රිජ් එකට. ෆ්‍රිජ් එකේ ඉඳ තියෙන තැනක් බලලා මෙන්න මෙහෙම දාන්න තියෙන්නේ. දාලා අපි පැයක් දෙකක් තියලා පැයක් තිබ්බාම ඇති. හරි අපි දැන් මේ ඉතුරු වෙච්ච දේවල් විසික් කරන්න ඕනේ නෑ මේ වගේ දේවල්. චොක්ලට් ඉතින් හරිම රහයි. මේවා කන්න ඕනේ. ඕව හදනකොට අනිවාර්යෙන් මේ වගේ කන්න ඕනේ මේවා. ඒක තමයි රහ. අහක දාන්න එපා. අහක දාන්න එපා. කන දේවල් කන්න ඕවා. හරි. හරි. අපි දැන් මේක ෆ්‍රීස් වුණාට පස්සේ අපි මේක රස බලලා ඔයගලන්ටත් කියන්නම් කොහොමද මේකේ රස කියලා. ඇත්තටම මේක මාරම රහක් තියෙනවා. අපි කාලෙන් හදලා දිනවා. අපි හදපු නිසා තමයි ඔයගලන්ට මේ විදිහට වීඩියෝ එකක් විදිහට අපි අරගෙන ගිහින් හිතුවේ. අපි කාලා කියන්න රස. Oh yeah. Nice. Yo. ලස්සනට වෙලා නේ. Nice. හරි දැන් තමයි හොඳම වෙලාව. අපි දැන් කාලා බලන්නයි හදන්නේ. කෙලින්ම මේකෙන්ම කන්නේ කියලා බැලුවේ මේ ඕන. බලමු අපි මුලින්ම මේ කොහොමද කාලා පෙන්නන්නේ කොහොමද කියලා මේකේ හදපු එක්කෙනා එපා මුලින්ම කාලා පෙන්නන්න රස කොහොමද කියලා. දැන් රස කොහොමද කියලා දන්න නිසා මම හදපු එක්කෙනා. අපි කෑවේ නැහැ අපි වගු කරන්නේ නැහැ අනිත් කට්ටිය වගේ අපි කාලා නැහැ මේ. දැන් තමයි කන්න හදන්නේ. අපි කන්න හදන්නේ මේ හොඳට මේ රටකජු රහනවා. නේම. ඔයත් අනිවාර්යෙන් try කරන්න ඕනේ. මොකද මේකේ අර චොක්ලට් උත් අපි වැඩිපුර දාපු නිසා ඒකයි ඒත් එක්කම අර රටකජු හැපෙනකොටත් ඒකත් මාර අමුතු රහක් එන්නේ. අනිවාර්යෙන් try කරන්න. අපි තව ටිකක් මෙතන හිටියොත් එහෙනම් මේක මෙහෙම ඉවර වෙනවා. මෙයා කතා කරන්නේ නැහැ මේ කන. හරි. අනිවාර්යෙන්ම මේක හදලා try කරන්න. අනිවාර්යෙන් ඔයගොල්ලෝ හදන්නම ඕනේ. හදලා සමහර මේක මාර රහක් තියෙන්නේ. ජෑම් දාන. හරි අපි දන්නේ අපි හදපු එක ඔයගොල්ලෝ හදලා බලන්න. anyway මෙහෙමයි අපිට දැන් අපි මේ විදිහට ඉස්සරහට දිගටම වීඩියෝස් කියන්න හිතන් ඉන්නවා. ඔයගලන්ට මේ වගේ රසවත් වීඩියෝස් කියන්න හිතන් ඉන්නවා. ඔයගොල්ලොත් මේ වගේ අනිවාර්යෙන් try කරන්න. ඔයගොල්ලොත් හදාගෙන කන්න මේ වගේ අපි වගේම ඔයගොල්ලොත් රසට කන්න මේ වගේ කාලා හදලා කාලා රස නම් කමෙන්ට් එකක් දාන්න. කවන්න. අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් මාර විදිහට වැදගත්. මොකද අපි ඒ කමෙන්ට්ස් අනිවාර්යෙන් කොම් බලනවා.
අපිට තාම ගොඩක් කමෙන්ට්ස් වැටෙන්නේ නැහැ. ඒ වැටෙන ටිකට අපි ගොඩක් කැමතියි. ඒ වගේම අපි ඒවට රිප්ලයි කරනවා. ඔයගොල්ලන්ට මොනවාරි මේ රෙසිපි එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් දාන්න. නේද? අපේ ෂෙෆ් ඉන්නවා ඒවට උත්තර දෙන්න. මේ අපි ඒවට උත්තර දෙන්න. ඔව් උත්තර දෙන්න. හරි අපේ වීඩියෝ එක බලවල ගොඩක් thank you. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක බලලා නිකන් යන්න එපා. ලයික් එකක් දාන්න, කමෙන්ට්ස් කරන්න. ඉතින් අමතක කරන්න එපා. අපි එනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. අපේ සෝෂල් මීඩියාස් මේ පැත්තෙන් හරි මෙහෙන් හරි කොහෙන් හරි ලින්ක් එකක් විදිහට අපි දාන්නම්. ඔයගොල්ලෝ බලන්න ගිහිල්ලා අපි ඔය හදන කෑම ජාති අපි ට්‍රැවල් කරන ඒවා ඔක්කොම අපේ සෝෂල් මීඩියාස් වල තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එනම් බයි බයි.